නංගි තාම තනිකඩයිද? ඔව්. ඔයා කැමති නැද්ද ඩබල් වෙන්න ආස නැද්ද? එහෙමත් ආසත් නෑ. ආසයි. ආස අපේ. ඔයා මීට කලින් මෙහෙම කොඩියක් යට කාත් එක්ක ඉඳලා තියෙනවද? නෑ. ඕ ඔන්න බොරුවක් කිව්වා. මොන වගේ කෙනෙක්ටද ඔයා කැමති? මං ගැන හොයලා බලන ලස්සන මට විතරක් ආදරේ කරන. අයියනේ අනිත් අයට ආදරේ කරා මොකද වෙන්නේ? ඔයා එහෙම ඊර්ෂ්‍යා කරනවද ඒ වගේ ළමයින්ට? ඔව් ඉරිසිය. කොච්චර ඊර්ෂ්‍යායිද? ගොඩක් ඉරිසිය. ඒ වගේ කෙනෙක් හම්බ වුණොත් වෙන කෙනෙක්ටත් ආදරේ කරනවා මොකද කරන්නේ? දාලා යනවා. දැන් ඔයා මට දාලා යන විදිය මට ඇක්ට් කරලා පෙන්නන්න ඕන. වෙන කෙල්ලත් එක්ක හිටියනේ. ඔහොම හිනා වෙලා කියනවද? ඔහොම හිනා වෙලාද කියන්නේ? මෙන්න මැජික් අයිස්ක්‍රීම් එකෙන් ඔයාට රසම රස වැනිලා අයිස්ක්‍රීම් එකක්. ආදරෙන් ගන්න.